AdaDerana Satya Prathamen Pravruthi Sanskaranaya Varuna Sanjeevaliyanage Prakashaya Maduka Patirana AdaDerana Pradhana Puvat Sirasthala China Mudal Emathi Saha Janapati Athara Hamuwa Narambala Dampalessa Pradeshayade Basrathayak Perali Ek Ayek Miya Gos 18 Kata Tuwala කෝප් සහ කෝපා කමිටු වලට නීතිපති නියෝජිතයෙකු ගෙන්වන්නේ ඉල්ලීම. මැතිව්ස් සහ දුෂ්මන්ත ශ්‍රී ලංකා ලෝක කුසලාන සංචිතයට. බ්‍රිතාන්‍ය අගමැති ඊශ්‍රායල් සංචාරයක. AdaDerana දේශීය වුවන්. The big story. Sri Lanka Bay, Naya Prasastakarani Udisa, Deparshivetam Sarilena, Madhikali in a Saha, Dhirkali in a Vedapilabala Kriat make a kirimete, China Purna Sahilabadi Madasuda Nambava, China Mudalamati, Lan Fuan Mahata Pavasinava. China Sudin Nilasancharik Nirate, Janati Patir and Ilvikram Singamahata Samage, other Perevarwe, Biji Nura Pavati, Deparshuka Saka Chavidi, China Mudalamati Varea, Mabavasahan Kerati Beneva. Sri Lanka of Mohurdimin Sidina, Arthika Bihogi Pidibada, Bana Aubo, the Akchina at the Baba, Mehidi Prakashukarati, China Mudalama Tivaria, Imarbudin, Godemus of the Sri Lanka of Mythic Anugamanakala Kriamar Gavala Pragati, Agaimatala Kerati Beneva. Sri Lanka with Sankhartanita Vasha, Yatitala Pahasukam, Vedidunakiri Vedwin, Idiri Rachine, Purna Sahilabadinubai, or Husadahan Kerati. Sri Lanka Busaha Junior Atre, Bully Humaru Karian Subhandinde, Mehdi, Dhirgalese, Adahas, Humaru Via Theatre, Sri Lanka Vutu Sahilabadinalese, Chinese Samaga Samipa Katetu Krene, Venat Jatantraitanavetin, Illa Sitina Babade, China Mudalamatia, Lanfuan Mahata Prakashu Kreti Beneva. Arthigar Budin, Yalenegi City, Mia Bihugat Makare, the China Sri Lanka Vatalabadin, Akand Sahaya, Itage Krene Babai, Ehdi, Janadi Patiranil Vikramasinga Mahata Sadahan Kreti. Male Tura Chini Nilasanchari Aturatura Janadhipati Ranil Vikramasinga Mahata Pradhana Pile China Samagam Kihipek and Yojitian Samagade Saka Chapavatuati Beneva China Sanivedan Idikrim Sastava Sinopek Samagam BYD Samagamaturu Pradhana Pile Samagam Buller Yojitian Samaga Saka Chapavatu Janadhipati Varea Sri Lanka Ve Anagat Ayojanavasta Saha Avakashan Pilibadabu Ehdi Purna Avadhari Yomukalabai Janadhipati Madianshi Pavasui Sri Lankawe, Arthika Pravardhane Udesa Gathaheki, Uparime Sahaya Labadena Athara, Sri Lankawe, Ayojana Avasthawangen Prayojana Ganna Bavai, Ema Samagam Niyojitayo, Janadhipathivareya Hamuwe Prakash Kara Atte. The Big Story. Parliament to a Tama Aitivasikam Ulangade Vimat Erehiva, Hadanagim Hetuin, Tamata Erehiva, Vine Piver Ganati Baba, Ajit Manda Piruva Mantri Varea Pavasarava. Other sitters at the Hataraka Kalyak, Parliament to Atitu Vimus Subhandina, the Hasada Kumin, or may Baba Kia Syria. High cut a Pamana Peradipu Prashna digger, Adinda Igatukurla, Masa Igatra Passe, up to Prashna under the Nor, Prashna under the Nid, Avasata Mantur, the Hathenikuda Vitara, the Hathenikuda, under the Avasta, Lankanakaran and Hitamata, Ekata Berevim, Apiwakima, window only Kerakam, Viswasa, and Kolian, Alan Pulang, the Akname, Mandirun, but then Ek, Varada, Yerbutuma Pinigan, Sinkolia, Mukuda, Asada, Nathi, Admiral Parliament to it, appeared a Gauru, E. Vedakatka, Rakin Net, E. Prajatan Ravadi, Rakin Net, Mukuda, the Gilabri, he did not say. Kop Saha Kopa Kamitu Pavetu Navasta Vedi, Ditipatibriagi, Nyojite Kusahabagi Kravagi Matavashu, Pieveragatu to Baba, Achare Harshi the Silva, Mantri Varea Pavasinava. At the Parliament to Edi, who Pavasui, Imagin Adala Kamitu Haraha, Anavranevan Karunu, Sakshilesa Adikurname Kriamar Gavaladi, Bahavita Kalahaki Babai.
ස්ථාවර නියෝග තනායකතුමනි සංශෝධනය වෙන්න ඕනේ. විකිරකාධිපතිවරයාගේ වාර්තාව කෝපකටයි කෝපකටයි ආවම නීතිපති දෙපාර්තමේන්තුවෙන් එතනට ඇවිල්ලා ඒ පවසන දේවල් සාක්ෂි ඇතියට උසාවියේ ඉදිරිපත් කරන්න හැකියාව ලබා ගන්න. ඒක කරන්න වෙන්නේ මේ පාර්ලිමේන්තුව. අපි කොච්චර මෙතන කෑකෝ ගැහුවත් බලන්න විදින වාර්තාවට මොකක්වත් වෙන්නේ නැහැ කියලා අපි කවුරුත් දන්නවා. නීතිපතිවරයා එතනට ආවොත් ඒක සාක්ෂි ඇතියට බාර ගන්න පුළුවන්. ඒ පෑනේ වෙනස කරන්න තියෙන ඔබතුමා. අපේ විපක්ෂයේ මං හිතන්නේ සියලු දෙනාම සූදානම් වගමැතිවනේ නීතිපතිවරයා එතනට නීතිපතිවරයාගේ කාර්යාලය. ඉතින් මම යෝජනා කරනවා ගල් කාර්ක සභාව හැටියට මම විතරක් නෙවෙයි අපේ මුළු කාර්ක සභාවම යෝජනා කරනවා කතානායකතුමා ඔබතුමාට කරුණාකරලා මේ සාවර නියෝග දේශ නැවත බලලා ඒක සංශෝධනය කරලා නීතිපති දෙපාර්තමේන්තුවේ නිලධාරියෙක්ව කෝපයකටයි කෝපයකටයි ගෙනාවොතින් අපිට පුළුවන් වෙනවා මේ ජනතාව විසින් අපිට නගන චෝදනා වලින් ගැලවිලා ඇත්ත වශයෙන්ම මේ කෝපයකයි කෝපයකයි විදිනකාධිපතිවරයා කරන වැඩේ හරියට කරන්න. කතානායක මහින්දයාපා අබේවර්ධන මහතා ඊට ප්‍රතිචාර දැක්වුවා. මම ඊයේ අපි ස්ථාවර නියෝග කාර්ක සභාව පැවැත්තුවා. ඒ වෙලේ කවුරුත් ඔය යෝජනාව ගෙනාවේ නැහැ. ඉතින් ඒක වෙන්න බෑ. මොකද දන්නවද? ඊයේ ලසන්ත අලගේවන්න ඇමතිවරයා කෝපයක පිළිබඳව ලොකු කතාවක් කරා. කෝපයක පිළිබඳව. එතනදී මම නැගිටලා එතුමාට යෝජනා කරා මේ යෝජනාව කරන්න ස්ටෑන්ඩින් ඕඩර් කමිටියකට කියලා. එතකොට එතුමා කිව්වා මේ කියනෙව්වා ඒ කට්ටියට ඇහෙනවා ඇති කියලා කිව්වා. මෙතන කාර්ය මණ්ඩලයත් හිටියා. අපි කිව්වා සමහර වෙලාවට මෙතන කියන දේවල් එතනට ඇහෙන්නේ නැහැ වෙන්න පුළුවන්. අන්තිතුමා ඔය ඔච්චර දුර දෙක යන්න ඕනේ නැහැ. ඔබතුමා යෝජනාව ඉදිරිපත් කරන්න. මට ලිඛිතව එවන්න මං මේ අතර පෞද්ගලික විශ්වවිද්‍යාල සහ වෛද්‍ය විද්‍යාල ආරම්භ කිරීම සම්බන්ධයෙන් අද පාර්ලිමේන්තුවේදී ලක්ෂ්මන් කිරියල්ල මන්ත්‍රීවරයා සහ ප්‍රසන්න රණතුංග අමාත්‍යවරයා අතර සංවාදයක් ඇති වුණා. මම අහන්න කැමති පෞද්ගලික වෛද්‍ය විද්‍යාල ආරම්භ කිරීම රජයේ ප්‍රතිපත්තියක්ද කියලා. මේක අනුමැතිය දීලා තියෙනවා. ඒක තමයි රජයේ ප්‍රතිපත්තිය කියන්නේ. කඩහැරලා කියන්න බෑ. දැන් ඔබතුමාට කියන්න ඕනි භාෂාව කිව්වොත් ඒ භාෂාව කියා දෙන්න. ගිලගෙට උත්තර දෙන්න. දැන් ඔබතුමාට මං කිව්වා 24කට දීලා තියෙනවා ඔව් කියලා. දැන් ඔබතුමාට තව මොනවද කියවෙන්න ඕනි? දැන් ඔබතුමාලා පෞද්ගලික විශ්වවිද්‍යාල රෙවට විරුද්ධයිද? උත්තරයක් දෙන්න. ඔව්. සයිටම් එක පටන් ගත්ත මේගොල්ලෝ. දැන් ඒකනේ මම පොඩ්ඩක් කියන්නකෝ. මට කයියනවා විරුද්ධද රජ කියන්නේ. මේගොල්ලෝ සයිටම් එක පටන් ගත්තේ මේගොල්ලෝ අපි ඒ කරගෙන යනකොට මේගොල්ලෝ හිරෝතා ගියාවා ඒකයි කලේ ඔය වාදයේ දැන් ඉතින් නතර කරා බයින්දරාජ් වක්තවාද සයිටම් එක පටන් ගත්තා ඒ කාලේ හිටියා මහාචාර්යවරයෙක් කියලා ඔව් හැමදාම පෞද්ගලික වෛද්‍ය විද්‍යාලයට විරුද්ධයි නමුත් ඔව් කර්ලී ගහ මන්දිරයට ඇවිල්ලා ජනාධිපති උපතක කැම කාලා හරියට කැපිලා අස්ස කෙරුවා ඒතොර අපේ ආණ්ඩුවයින් පස්සේ මේ මහාචාර්යවරයම විරුද්ධ උනේ ඒ වගේ දිව දෙකේ මහාචාර්යවරු තමයි විලාස කෙරුවේ පෞද්ගලික විශ්වවිද්‍යාලවල නිසි ප්‍රමිතියක් ඇති කිරීම සඳහා ආණ්ඩුව පියවර ගත යුතු බවයි විජේදාස රාජපක්ෂ අමාත්‍යවරයා එහිදී පැවසුවේ. 1977 අපේ රටේ ආර්ථිකය විවෘත කරාට පස්සේ අපි නීතිය වෙනස් නොකරට මෙරටේ අවශ්‍යතාවයක් තිබුණා පෞද්ගලික විශ්වවිද්‍යාලවලට. ඒක නිසා වරින් වර බලේ හිටපු ආණ්ඩු විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවට සංශෝධන ගෙනල්ලා පෞද්ගලික විශ්වවිද්‍යාල ආරම්භ කරන්න අවස්ථාව දුන්නා. ඒ අනුව මේ වන විට උසස් අධ්‍යාපන අමාත්‍යාංශයේ ලියාපදිංචි කරලා තියෙනවා පෞද්ගලික විශ්වවිද්‍යාල 24ක්. ඒ 24ට අමතරව මෙරටේ තව විශාල සංඛ්‍යාවක් තියෙනවා ඇෆිලියේටඩ් යුනිවර්සිටි විදේශීය විශ්වවිද්‍යාලවල සාකා තියෙනවා ඒවට අනුබද්ධව තියෙනවා ඒවායේ ප්‍රමිතිය අපි දන්නේ නැහැ ඒවා උගන්වන විෂයන් මොනවද කියලා අපි දන්නේ නැහැ ඒ සම්බන්ධ රජයේ කිසි නියාමනයක්වත් නැහැ ඒක නිසා රජයකට වගකීමක් තියෙනවා ඉහළ ප්‍රතිපරමිතියකින් යුතුව ඒ අධ්‍යාපන සුදුසුකම් ලබා දීම සම්බන්ධව නීතියක් හදන්න. ඛනිජ තෙල් නීතිගත සංස්ථාව තුළ දූෂණ ආක්‍රමිකතා බොහෝමයක් සිදුව ඇති බව ඛනිජ තෙල් පොදු සේවක සංගමේ සභාපති අශෝක රන්වල මහතා පවසනවා. ඔහු පවසන්නේ දීර්ඝකාලීනව සිදුව ඇති මෙම දූෂණ සම්බන්ධයෙන් අදාළ පාර්ශ්ව අවධානය යොමු කළ යුතු බවයි. සභාපතිවරයා මේ ළඟදී සංස්ථාවෙන් ඉල්ලාස් වෙලා ගියා. ඒ යනකොට කොළොන්නාව සංකීර්ණයට ඇවිදිලා ඔහු අපූරු කතාවක් කරනවා. ඔහු කිව්වේ මොකද්ද? අවුරුදු 20ක් පිටිපස්සට සොයා බැලුවා බොරතෙල් සහ නිමි නිෂ්පාදන ගෙනීම සම්බන්ධව. මේ අධ්‍යයනය කරද්දී ලබා දෙන බොරතෙල් ප්‍රමාණය, ලබා දෙනම නිමි නිෂ්පාදන ප්‍රමාණය ලංකාවට නැවෙන්න ඇවුවම මැන්නට පස්සේ ඒ ප්‍රමාණය නැහැ. ටැංකියට බොරතෙල් ගහලා පෙරෙව්වට පස්සේ ටැංකියේ මූලික මිනුම ගන්නවා, අවසාන මිනුම ගන්නවා, දෙක අතර වෙනස අලීජ් එකෙන් අඩු කරනවා, අඩු කරලා ඉවරලා හදාගත්තට පස්සේ ඒ ඕඩර් කරපු ප්‍රමාණයට වඩා බරපතල අඩුවක් තියෙනවා. හැබැයි අපි මුදල් ගෙවලා තියෙන්නේ අර ඕඩර් කරපු ප්‍රමාණයට. මම අහනවා කොහෙද තමන් ගත්ත බඩු ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයකට මුදල් ගෙවන කණ්ඩායමක් ඉන්නේ? ඛනිජ තෙල් නීතිගත සංස්ථාව මේ වැඩේ කරලා තියෙනවා වසර 20ක් තිස්සේ. දැන් සයිනෝ පැක් එකට සංස්ථාවේ සේවය කරපු නිලධාරීන් ප්‍රමාණයක් ඔවුන් මේකෙන් අස් වෙලා සයිනෝ පැක් එකට ගියා. මෙහෙම ගිය නිලධාරියෙක් මේ ළඟදී නැවත ප්‍රධාන කාර්යාලයට ඇවිදිලා සැප් පරිගණක පද්ධතිය භාවිතා කරමින් මොනව කළාද කියලා අපි අහනවා.
මේ අතර හිඟයකින් තොරව ඉන්ධන සැපයීම සඳහා අවශ්‍ය පියවර රැසක් කනිජ තෙල් නීතිගත සංස්ථාව විසින් ගෙන ඇති බවයි දිවිචානක රාජ්‍ය අමාත්‍යවරයා පැවසුවේ. අපි ලබන අවුරුද්දේ ජුනි දක් අවශ්‍ය තෙල් සඳහා සම්පූර්ණ ටෙන්ඩර් පටිපාටියට ගිහිල්ලා අවශ්‍ය තෙල් ටික සිකුව කරගෙන ඉවරයි. ඒ වගේම පළවෙනි වතාවට ලංකාවේ ඉතිහාසෙම අපි ඩොලර් මිලියන 200ක රිසර්ව් එකක් මේන්ටේන් කරගෙන යනවා අපිට අවශ්‍ය තෙල් ටික ලබා ගන්න. අපි දැක්ක පහුගිය අවුරුදු එකහමාරකට කලින් සිදුවෙච්ච ප්‍රධානම කාරණය තමයි ප්‍රීමියම් එක වැඩි වෙන්න හේතුව තමයි රටේ ස්ථාවර ඩොලර් ප්‍රමාණයක් CPC එක හමු වෙ තිබුණ නැහැ. ඒකෙන් හින්දා රිස්ක් ඉන්ෂුරන්ස් එකක් මේකට ඇතුළු වුණා. මේ රිස්ක් ඉන්ෂුරන්ස් එකත් එක තමයි ප්‍රීමියම් එක වැඩි වුණේ. අපි ඩොලර් මිලියන 200ක රිසර්ව් එකක් මේන්ටේන් කරගෙන යෑම එතකොට සප්ලයර්ස් ලගේ විශ්වාසය ඇතිවීමත් එක්ක ප්‍රීමියම් එක 3 දක්වා අපිට අඩු කරගන්න හැකියාව ලැබිලා තියෙනවා. නරම්මල දම්පලස්ස ප්‍රදේශයේදී බස් රථයක් බැවුමකට පෙරළියාමෙන් සිදු වූ අනතුරකින් පුද්ගලයෙකු මියගොස් තවත් 18 දෙනෙකු තුවාල ලබා තිබෙනවා. අලව සිට නරම්මල බලා ධාවනය වූ බස් රථයක් රියදුරට පාලනය කරගත නොහැකිව මාර්ගයෙන් ඉවතට පැන බැවුමට පෙරළී ඇති බවයි පොලිසිය පැවසුවේ. අදාළ බස් රථයේ පුද්ගලයන් 20 දෙනෙකු සිට ඇති අතර ඉන් 19 දෙනෙකු තුවාල ලබා රෝහල් ගත කර ඇති අතර එහිදී එක් අයෙකු මියගොස් තිබෙනවා. මියගොස් සිටි 51වරුදී පුද්ගලයෙකු බව සඳහන්. සෙසු තුවාලකරුවන්ගෙන් 7 දෙනෙකු කුරුණෑගල රෝහලේත් 11 දෙනෙකු නරම්මල රෝහලේත් ප්‍රතිකාර ලබන බව පොලිසිය පැවසුවා. පාසල් දරුවන් අපයෝජනයට ලක්කරන පාර්ශ්වවලට එරෙහිව දැඩි ක්‍රියාමාර්ග ගත යුතු බව ලංකා ගුරු සේවා සංගමේ ප්‍රධාන ලේකම් මහින්ද ජයසිංහ මහතා පවසනවා. ඔහු පවසන්නේ කුමුක්ගැටේ ප්‍රදේශයේදී දැරියක් සමූහ දූෂණයට ලක්කළ පුද්ගලයන්ට එරෙහිවද දැඩි ක්‍රියාමාර්ග ගත යුතු ඇති බවයි. පසුගිය දිනවල කුමුක්ගැටේ ප්‍රදේශයේදී පාසල් දැරිවිය සමූහ අපයෝජනයකට ලක් වෙනවා. බස් රථයක් තුල අපි අවධාරණය කරන මේ රටේ වෘත්තීය සමිතිය ලෙස ගුරුසා විදුහල්පති සංගම් ලෙස එම අපරාධය කරපු චූදිතේ සියලු දෙනාට දැන් උන් අත්අඩංගුවට ගත්තා කියලා කියන පොලිසිය අත්අඩංගුවට අරගෙන තියාගෙන ඉඳලා ඊට පස්සේ ඇමතිවරයෙක්ගේ හරි කාගේ හරි දුරකථන ඇමතුමකට එළියට දාලා හරියන්නේ නැහැ. ඔවුන්ට දැඩි දඬුවම් පැමිණිය යුතු තිබෙනවා. මේ රටේ දරු පරපුර ආරක්ෂා කරගත යුතු වෙනවා. ඊට කලින් අපි මතකයි යාපනයේ දැරිවියක් දූෂණයට ලක් වුණා. වෙච්ච දෙයක් නැහැ. ඒ වගේම රටේ අනිකුත් ප්‍රදේශවල කුඩා දරුවන් විවිධ අපයෝජනයට ලක් වුණා. ඒවට නිසි ලෙස දඬුවම් කළා නම් මේ වැනි තත්ත්වයක් නිර්මාණය වෙන නිසා මේ සිද්ධියේදී අඩුම තරමේ සමාජයේ දැඩි කම්පාවකට පත් වෙලා තිබෙන සිද්ධියත් එක්ක ඒ සිද්ධියට අදාළ චූදිතයන්ට දඬුවම් කරන්න කටයුතු කළ යුතුයි. මෙතිවරණ කල්දැමීම සඳහා ආණ්ඩුව විවිධ උත්සාහ දරමින් සිටින බව හෙක්ට අපුහාමි මන්ත්‍රීවරයා පවසනවා. ඔහු පවසන්නේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන බවට වන ජනප්‍රිය සටන් පාඨය ආණ්ඩුව මේ වන විට භාවිත කරමින් සිටින බවයි. මැතිවරණ ක්‍රමය සම්බන්ධව අලුත් තීන්දුවක් ගන්න කියලා කමිෂන් එකක් හදලා ගැසට් එකක් පළ කරලා තියෙනවා. මීට ප්‍රථම මැතිවරණ කල් දාලා හොඳට පුරුදු කණ්ඩායම තමයි එතන ඉන්නේ. විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරනවා කියන කතාව ගේන්නෙම මොකද ඒක ජනප්‍රියයි. ජනතාවයකට කැමති බොහෝ වෙලා. ජනතාව කැමති විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරනවා කියන මාතෘකාව ගෙනල්ලා නැවතතාව ජනතාව එක්ක සෙල්ලම් කරන්න තමයි මේ හදන්නේ. මේක සම්පූර්ණ පට්ටපල් බොරුවක්. මේක යට තියෙන වෙන කාරණාවක් නෙවෙයි. මේ මැතිවරණ ටික කල් දාන්න යම් කිසි කූට උපක්‍රමයක් සූදානම් කරගෙන තමයි මේ වැඩිපුර ක්‍රියාත්මක කරන්න කියන එක තමයි අපිට දැන්ලා තියෙන්නේ. ඒ නිසා අපි කිසිසේත් මේකට ඉඩ දෙන්න සූදානම් නැහැ. මැතිවරණ පැවැත්වීම සඳහා ආණ්ඩුව නිසි කාලයේදී කටයුතු කරන බවයි එක්සත් ජාතික පක්ෂයේ අඛිල විරාජ් කාර්යවස බහතා පවසන්නේ. විපක්ෂය මේ කණ්ඩායම් නායකයෝ ඒගොල්ල බිල්ලෙක් මවන් ඉන්නවා ඡන්ද තියන්නේ නැති වෙයි. එහෙම නැත්නම් අපිට chance එකක් නැති වෙයි. මේ යන විදිහට මොකක් හරි සෙල්ලමක් වෙයි කියලා බය වෙලා ඉන්නේ නැත්. ඒ නිසා ඊගෙන බය වෙන්න එපා. ඡන්ද නිසියාකාරව තියන්න ඕන වෙලාවට. නමුත් මේ වෙලාවේ මේ වැඩ කටයුතු කරගෙන ඉස්සල්ලා මේ රටේ ආර්ථිකය යම් ගොඩ ගැනීමක් කරලා එතනට යන්න දෙන්න. තව කල් තියෙනවනේ. නවුරුදු වෙනකන් තියෙනවනේ. එතකන් ඉඩ දෙන්න. ඊට පස්සේ එතුමා මේ හරියාකාරව ව්‍යවස්ථානුකූලව කරන්න ඕන කටයුතු කරයි. එතුමා කිසි විටකත් ව්‍යවස්ථාවෙන් පිට වැඩ කරලා නැහැ. එතුමා හැම විතරම ව්‍යවස්ථානුකූලයි නීතියට ගරු කරනවා. ඒ වගේම පාර්ලිමේන්තුවේ ප්‍රජාතන්ත්‍රවාදී පාර්ලිමේන්තුවේ සම්ප්‍රදායන් ගරු කරන නායකයෙක්. ඒ නිසා වෙන දේශපාලඥයෝ වගේ නෙමෙයි ජනතාවට විශ්වාස කරන්න පුළුවන් නායකයෙක් විදියට එතුමා කටයුතු කරන බව ක්‍රියාවෙන් සහ කතාවෙන් ඔප්පු කරලා තියෙනවා. අද දෙරණ කෙලිබිම ලෝක කුසලාන එක්දින ක්‍රිකට් තරගාවලියේ ශ්‍රී ලංකා සංචිතයට අතිරේක ක්‍රීඩකයන් ලෙස ඇන්ජලෝ මැතිව්ස් සහ දුෂ්මන්ත චමීර එක්වන බව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය නිවේදනය කරනවා. ඒ අනුව ඉන්දියාව බලා පිටත් වන ඔවුන් දෙදෙනා කණ්ඩායම සමග හෙට එක්වීමට නියමිත බවයි ක්‍රිකට් ආයතනය පැවසුවේ. දැනට සංචිතයේ සිටින ක්‍රීඩකයෙකු අබාධයකට ලක්වීම වැනි අනපේක්ෂිත තත්ත්වයන්ට මුහුණ දීම සඳහා ආදේශක ක්‍රීඩකයන් සූදානම් කිරීම සහතික කිරීමේ අරමුණින් ක්‍රිකට් ආයතනය මෙම පියවර ගෙන ඇති බව සඳහන්.
අදදරන විදෙස්පුුව. ඊස්්‍රලයට පැමිණි බ්‍රතාන්‍ය අග්‍රාමාත්‍යය රෂි සුනක් ස්ට්‍රයිල් අග්‍රාමාත්‍යය බෙන්ජමින් නෙතන් යහු සමග සකච්ඡා පවත්වා තිබෙනවා. ඒස්ට්‍රයිල් වෙලාවෙන් අද පෙරවරු නවයට පමණ ටෙල් අව ගුවන්තුරපොලට ළඟාබූ බ්‍රතාන අග්‍රාමාත්‍යවරයා මධවිත දහස්තක්කුමින් කියා සිටියේ මෙම දුෂ්කරවස්සාාවේ බ්‍රතාන්‍ය ඉස්්‍රයිල් වෙනුවෙන් පෙනී සිටින බවයි. රිසිෂුනක් ඉස්ට්‍රයිල් ජනාධීපති ඉසාක් හර්ගෝ සමගද සකච්ඡා පවත්වා තිබුණ. අමරිකානු ජනාධීපති ජෝ බයිඩන්ද ඊයේ ඉස්්‍රයිලයට පැමිණ අමරිකාවේ සහයෝග ඉස්්‍රයිලයට ප්‍රකාශ කළා. අද දෙරණ ප්‍රවෘත්ති සමාප්තයි. මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය හෙට පෙරවරු 6:30ට. දවසේ පුවත් සංශිප්තය 21 වෙනි කනිසම රාත්‍රියේ 9 FM දෙරණ ඔස්සේ ඔබට සවන් දිය හැකියි.